අපි කතා කරන්නේ Python ගැන. මේ playlist එකක්ම අපි Python ගැන හදන්න බලාපොරොත්තු වෙනවා. අද මේ වීඩියෝ එකෙන් Python download කරගන්න හැටි, install කරගන්න හැටි කතා කරමු. ඒ වගේම Python පාවිච්චි කරන්න පුළුවන් තවත් ක්‍රම දෙකක් ගැන අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් යමු වීඩියෝ එකට. අපිව දැම්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Google එකට ගිහිල්ලා Google එකේ type කරගන්න Python download කියලා. ඊට පස්සේ හම්බෙන search result එකේ තියෙන පළවෙනි link එකට යන්න python.org කියන ඒගොල්ලන්ගේ website එකට යන්න. ගිහිල්ලා මෙතන තියෙනවා ඔයගොල්ලන්ට අදාළ OS එකට අනුව කොහොමද download කරගන්න කියලා. Windows, Linux, Mac OS වෙන එකක් නම් වෙන ඒ ඔයගොල්ලන්ට අදාළ OS එකට ගැලපෙන විදිහට මෙතනින් download Python කියන එක දීලා latest version එක පුළුවන් download කරගන්න. මගේ Windows තියෙන. ඉතින් මම Windows වලට අදාළව version එක download කරගන්නවා. ඊට අපිට තියෙන්නේ download කරගත්ත file එක install කරගන්න. ඒක open කරාට පස්සේ මේ වගේ එකක් ඔයගොල්ලන්ට පෙනෙයි. මෙතනින් අපි install now කියන එක ඔබලා install කරගන්නයි තියෙන්නේ. ඊට පස්සේ අපිට එතන search task bar එකේ search කරගන්න පුළුවන්. search bar එකට ගිහින් ගන්න Python කියලා. ගාවට පස්සේ අපිට Python IDLE එක පෙන්නනවා. Python shell එක. ඒක අපිට open කරගෙන අපිට ඉස්සරහට ඕන කරන code ටික මේකේ ලියාගෙන වැඩේ කරගන්න පුළුවන්. ඔය විදිහට Python shell එක open වෙනවා. අපි පොඩි code එකක් ලියලා බලමු. print command එකක් වගේ ලියලා බලමු. print command එක ලියලා මම දානවා hello කියලා. hello කියලා මම type කරගෙන අපි බලමු run කරලා මේ code එක කොහමද output එක හම්බෙන්නේ කියලා. ඔය විදිහට සරලව අපිට code එකක් ලියලා output එක ගන්න මේ shell එකෙන් පුළුවන්. හරි, ඊළඟට අපි බලමු Python download කරලා install කරලා මේ shell එක වෙනුවට අපිට කරන්න පුළුවන් තවත් වැඩක් ගැන. අපිට පුළුවන් මෙතන search කරගන්න cmd කියලා command line interface එක open කරගෙන ඊට පස්සේ මෙතනින් ගන්න py කියලා type කරලා enter කරාම අපිට Python shell එක වගේම command line interface එකනොත් Python පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේකට Python install කරලා තියෙන්න ඕනේ, නැතුව බෑ. PC එකට නැතුව අපිට Python පාවිච්චි කරන්න බෑ command line interface එකෙන්. හරි, අපි අරකේ වගේම මේකෙත් වචනයක් දීලා බලමු. code එක run වෙනවා. output එක හම්බ වෙනවා. ඒ විදිහට අපිට command line interface එකත් පාවිච්චි කරන්න පුළුවන්. හරි, මේ දෙකම බැරි නම් download කරන්න විදියක් නැත්නම් ඕගොල්ලන්ට තම phone එකකින් වගේ නම් ඕගොල්ලෝ Python use කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් ඕගොල්ලන්ට පුළුවන් මේ ඊළඟ ක්‍රමයට යන්න. ඒක තමයි ගන්න තියෙන Google එකට ගිහිල්ලා type කරගන්න W3 schools කියලා. W3 schools කියලා Python කියලා search කරගන්න. W3 schools Python කියලා search කරගෙන W3 schools website එකට ඕගොල්ලන්ට යන්න පුළුවන්. ඒකට ගියාට පස්සේ ඒකේ තියෙනවා Python ඒ වගේම ඕනම ඔයගොල්ලන්ට ගොඩක් languages තියෙනවා. ඒකේ ඉගෙන ගන්න පුළුවන් ලේසියෙන්ම. මේ තියෙන Python tutorial එක. මේකේ තව තියෙනවා SQL, HTML, C, C++ මේ තියෙන්නේ. ඔය විදිහට ඕනම එකක් මේකේ තියෙනවා, ඉගෙන ගන්න පුළුවන්. මේකෙත් ගිහිල්ලා Python කියන එකට ආවට පස්සේ මේකේ ගොඩක් පාඩම් ඒගොල්ලෝ දාලා තියෙනවා. මේකේ තියෙනවා මේ write yourself කියලා. ඒකෙන් අපිට පුළුවන් ඕනනම් Python code එකක් ලියලා run කරගන්න. මේකට Python install කරගන්න ඕනේ නැහැ. website එකෙන්ම අපිට වැඩේ කරගන්න පුළුවන්. අපි මෙතනත් අර වගේම වචනයක් දාලා පොඩි code එකක් ලියලා run කරලා බලමු මොකද වෙන්නේ කියලා. මම මෙතනින් ලියා ගන්නවා audio bits කියලා. ලියලා run කරාට පස්සේ අපිට code එකේ output එක මේ පැත්තෙන් ගන්න පුළුවන්. ඔය විදිහටයි
මේකෙන් Python පාවිච්චි කරන්නේ. දැන් මම ක්‍රම තුනක් කියලා දුන්නා. ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න හැටි. ඒ වගේම command line interface එකෙන් කොහොමද Python open කරගන්නේ කියලා කියලා දුන්නා. මේ W3 schools website එකෙන් Python use කරන්න හැටි කියලා දුන්නා. ඔය ක්‍රම තුන තමයි මම කියලා දුන්නේ. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් Python තවත් කතා කරමු. මේක ලොකු playlist එකක් වෙයි. ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න. අපේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, අපිව subscribe කරන්න. තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු එහෙනම්. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට.